ආයිබෝන් යාළුවනේ අදත් ඔයගලන්ව TG ටෙක්නොලොජි දිනේ තවත් අලුත් වීඩියෝ එකක් ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන වීඩියෝ එක YouTube කරන ඔයාලට වැදගත් වීඩියෝ එකක්. ඔයා YouTube එකේ නම් මේක ඔයගන්ගේ watch time 4000 subscribe 1000 සහ like ගන්න පුළුවන් app එකක් ගැන තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. वीडियो में कल मदद करना और तामन में YouTube चैनल को सब्सक्राइब करना था बैम पढ़ लेते हैं तो पर सब्सक्राइब करने क्लिक कर अभी तक के लिए ना ये टैब पे बेल आइकन क्लिक कर मैं वीडियो दाबगा नोटिफिकेशन वाला गावना में गेन करना वीडियो को लाइक कर देना नोदल देना मत के तो शेयर करना ये ना आप वीडियो रे हम हरी वाड मुली में මේක දිගන්න තියෙන්නේ ඔයගොල්ලෝ Play Store එකට යන්න ඕනේ Play Store එකට ගිහලා ඔයගොල්ලෝ search bar එකේ search කරන්න ඕනේ You channel කියලා हरी यू चैनल क्या सर्च करा मैं ओकन बलावन बुला मेजर सब फॉर सब मेजर ऐप पैक के ना एक गोलो इंस्टॉल कर करना है हरी मेरे का पॉडी ऐप पैक एमबी हाथराई गाना का ऐप पैक मेरे एक मैंने इंस्टॉल कर करना बुला बोलना हरी मैं इधर ओगलो मैं ऐप पे इंस्टॉल करते पास से मैं इधर ओपन के लेना एक उड़े क्लिक कर लो ओगलो मैं ऐप पे ओपन क्या करना है मैं इधर ओपन क्या करते पास ओगलो पड़ी ऐड का बड़ा बड़ा मैं ओगलो नेक्स्ट कर ला इधर से फिनिश करना है मैं ऐड टिका हरी ये कार्ड आसे ओगन बड़ा बड़ा साइन इन का बड़ी बटन आती है ना एक उड़े क्लिक करना है एक उड़े क्लिक कर हम ओगन तो ओगन के जीमेल एड्रेस टिका बड़ा गान बड़ा ओगन मैं इधर ओगन के जीमेल एड्रेस लिंक एक आध तोड़ के ना मैं ऐप पे अगर साइन इन करना है हरी मुझे मैं ऐप पे कर पाऊँ ओगन तो पड़ी मैं आगे वीडियो या ना आगे बयान बुलाऊं YouTube video body ඊට ඔයගොල්ලන්ට උඩින් බලා ගන්න plan body ඩොලර් මාක් එකක් වගේ තියෙනවා. ඒකේ හැබැයි දැනට මගේ තියෙන බිඳුව කියලා මේ ඔයගොල්ලෝ මෙතනට එකතු වෙන මේ බිඳුව කියන තැනට එකතු වෙන coin මම තමයි අපිට subscribe කියන්නේ අපිට add දාලා subscribe ගන්න බලන්න මේ coin එකතු කරගන්නේ ඔයගොල්ලන් බලන්න බලන්න මෙතන වීඩියෝ එක යට තියෙන coin ඊට පස්සේ හැබැයි තියෙන seconds කියලා. ඒ කියන්නේ තප්පර 90යි. මේ වීඩියෝ තප්පර 90ක් බැලුවොත් coin 72ක් හම්බ වෙනවා. මේ ඉතින් තමයි උගන්න මේ coin එක දුගන්න තියෙන්නේ මේකේ coin එක දුගන්න තව විදි තියෙනවා මම දැන් මේ වීඩියෝ පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නනවා එතකොට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන 90 89 88 ඒ වගේ තප්පර ගන්න අඩු වෙනවා මේ විදිහට ඔයගොල්ලෝ මේ තප්පර ගන්න බිඳුවට ගිහම ඔයගොල්ලන්ට උඩ ඩොලර් මාක් එක ගාවෙන් coin 72ක් හම්බෙලා කියලා බලා ගන්න පුළුවන් ඊට පස්සේ ඔයගොල්ලන් තව පුළුවන් මෙතන හැබැයි දෙවිනට තියෙන icon එක උඩේ බුවා මේක තමයි subscribe කියන්නේ ඔයගලන්ට ඒක උඩ ක්ලික් කරාම බලා ගන්න බලන් උඩින් ඒ channel subscribe කරන්න ඕන channel එකේ නමයි logo එකයි වැදලා යටින් තියෙනවා subscribe කියලා subscribe කියන එක බුවොත් ඔයගලන් කෙලින්ම යනවා ඔයගලන්ගේ YouTube app එකට නැත්තම් 100ද කියන එක බුවොත් ඔයගලන් තව වෙන channel එකකට යනවා subscribe කරන්න මේ විදිහට ඔයගොල්ලෝ මේ subscribe button එක click කරලා ඒගොල්ලෝ දෙන වෙලාවට ඒගොල්ලෝ වෙලාවක් දෙනවා ඒ වෙලාවට ඒ කියන්නේ විනාඩියක් බලනවා නම් විනාඩිය දෙකක් බලනවා නම් ඒ වගේ ඒ ගාන බලලා like කරලා subscribe කරන්න ඕනේ එතකොට ඔයගලන්ට ඒකට ඔයගලන්ට coin හොයා ගන්න පුළුවන් මේ විදිහට coin හොයා ගන්න පුළුවන් මේ විදිහට තමයි මේ විදිහට ලේසියෙන්ම කියන්නේ coin double වෙලා වගේ එනවා ඔයගලන්ට මේක කරොත් එහෙම මේ විදිහට ඔයගොල්ලෝ subscribe කරනවා නම් ඒ විදිහට කළා ඊට පස්සේ ඔයගලන්ට කොනේම බලා ගන්න පුළුවන් like button එකක් තියෙනවා අන්න ඒකේ ඒක උඩ ක්ලික් කරාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන like කියලා ගන්න ඔයගොල්ලන්ට ඒකක් තියෙන්නේ මෙතන like කියන උඩ ක්ලික් කරොත් ඔයගොල්ලෝ YouTube app එකට යනවා ඊට පස්සේ ඔයගොල්ලෝ පෙන්නන විනාඩි ගාන තප්පර ගාන බලලා ඊට පස්සේ ඔයගොල්ලෝ ඒ channel එකට like කරන්න ඕනේ මේ විදිහට තමයි මේකේ like කළත් මේකෙන් coin හොයන්න පුළුවන් මේ විදිහෙන් තමයි මේකෙන් coin හොයන්න පුළුවන් නැත්තම් තව ඔයගොල්ලන්ට coin මේකෙන් සල්ලි දීලා ගන්නත් පුළුවන් බලා ගන්න පුළුවන් මේ විදිහට සල්ලි දීලා ගන්න පුළුවන් coin 3000ක් $0.99යි ඒ වගේ මෙතන ගොඩක් තියෙනවා
$99 ගන්න තියෙනවා ගන්න පුළුවන් කොයින්. මේ විදිහට ඔයගොල්ලන් කොයින් අරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ කොයින් අරගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ගේ YouTube channel එක subscribe වේව් like ගන්න කොහොමද කියලා. ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ඇප් එකේ මුලින්ම තියෙන අයිකන් එක කියන්නේ ගෑප් එකේ පොඩි අයිකන් එකක් තියෙනවා කැම්පේන් කියලා. අන්න ඒකට ක්ලික් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒකේ යටින් තියෙන දකුණු අත පැත්තේ පොඩි දන් ලකුණක් වගේ ගහපු රවුමක්. අන්න ඒකට එකපාරක් ක්ලික් කරාම ඔයගොල්ලන්ට එන පොඩි මැසේජ් එකක්. ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් select the campaign type කියලා. ඒකේ යටින් තියෙනවා get subscribe and like for your channel, get views for your video, get like for your video කියලා. ඒක ඔයාලට කැමතිවත් තෝරගන්න පුළුවන්. මම දැන් තෝරගන්නවා get subscribe and like for your channel කියන එක. මේ තෝරගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් add your video කියනවා. එතන ඔයගලන්ට ඔයගලගේ වීඩියෝ එක link එක දාන්න තියෙන්නේ. මම link එක ගන්න YouTube app එකට යනවා වගේ. මේ විදිහට YouTube app එකට ගියාට පස්සේ ඔයගලගේ channel එකේ නම ඔයගොල්ලෝ search කරලා ඔයගලගේ channel එකට යන්න ඕනේ. ගිහිල්ලා ඔයගලගේ වීඩියෝ එකක් එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් පොඩි ඩොට් තුනක් වගේ තියෙනවා. අන්න ඒකට ක්ලික් කරලා ඔයගොල්ලෝ share කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයගලන් බලන්න පුළුවන් copy link එක තියෙනවා. අන්න ඒකට එකපාරක් ක්ලික් කරාම ඔයගලගේ ඒ වීඩියෝ එකේ link එක copy වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ආයෙමත් යන්න ඕනේ ඔයගලගේ YouTube channel කියන app එකට ගිහිල්ලා ඒ link එක paste කරන්න ඕනේ. හරි ඊට පස්සේ එහා පැත්තේ තියෙන add කියලා බටන් එකක්. අන්න ඒකට ඔයගොල්ලෝ එකපාරක් ක්ලික් කරන්න ඕනේ. මේ විදිහට ඔයගොල්ලෝ ක්ලික් කරාම ඔයගලගේ ඊට පස්සේ ඔයගලන්ට campaign setting කියලා එනවා. ඒක යටින් බලන්න පුළුවන් number of subscribe, number of likes, number of views, time requested, second කියලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ number of subscribe එක තමයි edit කරන්න ඕනේ මුලින්ම. ඒක ඔයගොල්ලෝ පොඩි යට 10 කියලා තියෙනවා මුලින්ම එන්නේ එක හැවතේ ඉරි කැලලක් තියෙනවා. අන්න ඒකට ක්ලික් කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලන්ට ගන්න ඕන subscribe ප්‍රමාණය තියෙනවා 10ක් හරි 20ක් ඔය විදිහට ගන්න පුළුවන්. මම දැන් 10 select කරනවා. ඊට පස්සේ ඔයගලන්ට අනිත් අර like views එනවා මූව් කරන්න දෙයක් නැහැ. ඔටෝ 20 දැම්ම නම් අයවටත් ඔටෝ 20 එනවා. 30 දැම්ම නම් ඔටෝ 30 එනවා. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන time request එක. කියන්නේ බලන කාලය වෙනස් කරන්න. හරි දැන් මම ඒකේ හැපතින් දිහා බොඩි රිකැල් උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගලන් බලනවා මුලින්ම අඩුම ගාන දින තප්පර 45 ඊට පස්සේ 60 90 120 ඒ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන් තප්පර ගාන යනවා. මම ඒකෙත් 60 සිලෙක්ට් කරනවා. එතකොට ඔයගලන්ට යටින් බලා ගන්න පුළුවන් total coin කියලා. ඒක ඔයගලන්ට 3000ක් ඕනේ subscribe 10යි ඒ කියන්නේ මිනිත්තු තප්පර 60 ගානේ subscribe 10ක් ගන්න. coins 3000ක් ඕනේ. ඒ විදිහට අර ඔයගොල්ලෝ වීඩියෝ වල ඒ විදිහට එකතු කරලා coin 3000ක් ගන්න පුළුවන්. ඔය කියන්නේ මේක ඔයගොල්ලෝ subscribe වැඩි කරනවා නම් කියන්නේ දැන් මම subscribe 10 නේ දාලා තියෙන්නේ. subscribe 20 කරොත් ඔයගොල්ලන්ගේ 3000 6000 වෙනවා. අන්න ඒක තමයි මේකේ වැඩි වෙන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ coin එකතු කරලා මේ විදිහට මේකේ subscribe ගන්න පුළුවන්. දැන් මම නිකන් දාලා පෙන්නන්නම් එක. මම දැන් දානවා මේකට subscribe එකට subscribe 20ක් කියලා. ඊට පස්සේ time request එකට තප්පර 90ක් කියලා දානවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් total coin එක 6600 වෙලා තියෙනවා. මෙන්න විදිහට තමයි මේකේ coin ගාන වැඩි වෙන්නේ. ඔයාලන්ට වියදම් වන coin ගාන වැඩි වෙන්නේ මෙහෙම තමයි. ඊට පස්සේ ඔයාලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ මේ විදිහට කරලා ඔයගොල්ලෝ මේ විදිහට setting හැදුවට පස්සේ යට තියෙනවා done කියලා බටන් එක. ඒක උඩ ඔයගොල්ලෝ එකපාරක් click කරාම ඔයගලන්ට එනවා පොඩි මැසේජ් එක cancel activate කියලා. මේක ඔයගොල්ලෝ කියවලා බලලා ඔයාලට කියවලා බලලා මේක කරන්න පුළුවන්. මේක ඔයගොල්ලෝ ඊට පස්සේ accept දුන්නාම මත් ඔයගලගේ home page එකට ගිහිල්ලා මේක වැඩ කරන්නයි කියලා පෙන්නනවා. මගේ දැන් මේ වැඩ ගන්න උඩ මගේ සල්ලි coins නැති හින්දා කීයක්වත් ඔයගොල්ලෝ මෙතන coins එකතු කරලා එහෙම දුන්නාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලගේ වැඩ එක හරි කියලා පෙන්නනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ටික වෙලාවකින් බලුවම ඔයගොල්ලෝ බලනවා කී දෙනෙක් මේක කම්ප්ලීට් කරලා තියෙනවද. ඔයගොල්ලෝ මේක දවසක් වගේ පොඩි කාලයක් ඇතුළත මේ ඔයගොල්ලෝගේ subscribe 10ක් දැම්මම ඒ 10 වගේ එනවා. දවසක් හරි පොඩි කාලයක් ඇතුළත ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මේක කී 10 දෙනාගේ කී දෙනෙක්
මේ වැඩේ සම්පූර්ණ කරලා තියනවාද කියලා. මේකේ තමයි ඔයගලන්ට ඉක්මනට ලයික්ස් වේව් සබ්ස්ක්‍රයිබ් ඒවා වැඩි කරගන්නේ. මේ ඇප් එක ඇත්තටම හොඳ ඇප් එකක්. හරි ඉතින් යාළුවනේ මේක තමයි අද ඔයගලන්ට ගෙනාපු වීඩියෝ එක. මේ ඇප් එකත් ඔයගලන්ට වටිනායි කියලා මම හිතනවා. මේ වීඩියෝ එක හොඳයි නම් මෙයාගේ තව වීඩියෝ බලන්න කැමති නම් දැන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඊට අපිට තියෙන bell icon එක ක්ලික් කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගාවඩොන් එන්න ගන්න පුළුවන්. මේක හොඳ නම් like එකක් දාන්න, නොදැන යනකොට දැන මතකද share කරන්න. තාත්තිට කම් එක අදට සමු ගන්නවා.